සුබ දවසක්. ඩිලිජන් හෝම් සමග රැඳිලා ඉන්න ඔයාලා හැමෝම අසාදරයෙන් පිළිගන්නවා. කොල්ලු කියන්නේ පෝෂණීය වගේම ඖෂධීය ගුණයෙන් සපිරි ගොඩක් රසවත් ධාන්‍ය වර්ගයක්. සංකීර්ණ කාබෝහයිඩ්‍රේට, ප්‍රෝටීන, යකඩ, කැල්සියම්, ෆොස්ෆරස්, තන්තු වගේම ඉහළ කැලරි ප්‍රමාණයකින්ද යුක්ත වෙනවා. ඉතින් මේ කොල්ලු දියවැඩියා රෝගීන්ට වඩාත් ගුණදායක ආහාරයක්. ඒ වගේම තමයි රක්තහීනතාවයෙන් පිළින්නන්ගේ හිමොග්ලොබින් වර්ධනය වෙන්නත් උපකාරී වෙනවා. දත් අස්ත ශක්තිමත් වෙන්නත්, ඒ වගේම අඩු ආහාර ප්‍රමාණයකින් වැඩි ශක්තියක් ලබා ගන්නත් ගොඩක් ගුණදායක ආහාරයක්. ඉතින් ඒ වගේම තමයි කාන්තාවන්ගේ ඔසප්පක්‍රමිකතා හා ඒ සම්බන්ධ රෝගවලටත් කුඩා ළමුන්ගේ උණුසුම් ප්‍රතිශ්‍යාව වගේ රෝගවලටත් ගුණදායක වෙනවා. මුත්‍රාගල් සුව වෙන්නත් මුත්‍රා වකුගඩු ආශ්‍රිත රෝගවලට ගොඩාක් ගුණදායක වෙනවා. ඒ වගේම තමයි කිරිදෙන මව්වරුන්ගේ කිරි නිෂ්පාදනය වැඩිවීමත් ගොඩක් උපකාරී වෙන මේ කොල්ලෝ ගොඩක් රසවත් විදිහට අපිට හදාගන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් ඒ අතරින් එකක් තමයි කොල්ලෝ ව්‍යංජනය කියන්නේ. ඉතින් අපි බලමු රසවත් කොල්ලෝ ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. අපි වෙළඳපොළෙන් මිලදී ගන්න අනෙකුත් ධාන්‍ය වර්ග වගේම කොල්ලොත් බොහොම පහසු මිලකට අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මිලදී ගත්ත කොල්ලෝ හොඳට සෝදලා ගරලා මේ විදිහට බෙද ගන්න ඕනේ. විනාඩි 10ක් විතර වගේ මේ විදිහට පෑන් එකක් එහෙම නැත්නම් තාච්චියක් පාවිච්චි කරලා මදකින්නේ බෙද ගන්න ඕනේ. පොත් ඉවත් කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට බෙදගත්ත කොල්ලු ටිකක් නිමෙන්න තියලා අපි හොඳට කොටා ගන්න ඕනේ. ඔයාලට ග්‍රයින්ඩර් කප් එකක් එහෙම නැත්නම් වංගෙඩියක් පාවිච්චි කරලා මේ කොල්ලු ටික කොටා ගන්න පුළුවන්. කොල්ලු තන්තු බහුල ආහාරයක් නිසා අපේ ජීර්ණය වෙන්නේ ගොඩක් සෙමින්. අපේ ජීර්ණය ඉක්මන් කරන්නත් කොල්ලවල තියෙන පෝෂණය අපේ ශරීරයට හොඳින් උරා ගන්නත් ඒකේ තියෙන රස අපිට හොඳට දැනෙන්නත් තමයි අපි මේ කොල්ලු ටික කොටා ගන්නෙ. පවුඩර් වෙනකම්ම කොටන්නේ නැහැ. සාමාන්‍ය කුඩා කෙබලි වලට කොටා ගත්තාම ඇති. කොල්ලු ටික ඉක්මනට තඹ ගන්නත් මේ කොටන එක අරමුණක් වෙනවා. ඉතින් ඔයා කාර්යබහුල ගෘහණියක් නම් ඔයාට පුළුවන් මේ විදිහට කොටාගත්ත කොල්ලු ටික බෝතලයකට දාලා මාසයක් විතර වගේ තියාගන්න. දැන් අපි බලමු මේ කොල්ලු ව්‍යංජනය හදාගන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මම කොටාගත්ත කොල්ලු වලින් කෝප්ප භාගයක් ගත්තා. මිරිස් කුඩු තේ හැඳි දෙකක්, අමු තුන පහ කුඩු තේ හැඳි දෙකක්, කහ කුඩු තේ හැඳි භාගයක්, ලුණු කුඩු තේ හැඳි භාගයක් ගත්තා. සීනුව කපාගත්තු ලොකු ලුණු හෝ රතු ලුණු මේස් හැඳි දෙකක් විතර, සුදු ලුණු මේස් හැඳියක් විතර, ඒ වගේම හීනියට කපාගත්ත අමු මිරිස් ටිකක්, රම්පි කැබලි දෙක තුනක්, ඒ වගේම කරපිංච ටිකක්, සීනුව කපාගත්ත තක්කාලි ගෙඩියක්, මිටි කිරි කෝප්ප එකක්, දිය කිරි කෝප්ප 3ක් 4ක් පමණ, එහෙම නැත්නම් වතුර ටිකක් ගන්නත් පුළුවන්. පොල් තෙල් හෝ එලවළු තෙල් මේස හැඳි දෙකක්. හොඳට සෝදලා පිරිසුදු කරගත්ත මැටි ඇතිලියක් හෝ වෙනත් සුදුසු භාජනයක් අරගෙන ලිප තියලා රත් කරලා අපි මේ තෙල් ටික දාලා හොඳට රත් කරගන්නවා. ඊට පස්සේ සුදු ලුණු, ලොකු ලුණු, අමු මිරිස්, රම්පේ, කරපිංචා දාලා හොඳට ටෙම්පරාදු කරගන්න. මේ විදිහට ටෙම්පරාදු කරගත්තාම අපේ කොල්ලු ව්‍යංජනයේ රස වැඩි වෙනවා වගේම ඒකේ තියෙන පෝෂණ පදාර්ථ ශරීරයට උරා ගන්නත් පහසුවක් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි කොල්ලු ටිකත් අපේ දිය කිරි හෝ වතුර ටිකක් දාලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මිරිස් කුඩු 3-5 කුඩු, කහ ටික වගේම ලුණු කුඩු ටිකක් දාලා හොඳට මේ කොල්ලු ටික තඹ ගන්න ඕනේ. මේ කොල්ලු ගිලෙන තරමටම කිරි හෝ වතුර තියෙන්න ඕනේ. මොකද ඉක්මනටම ප්‍රමාණය වැඩි වෙලා මේ කිරි ටික මදි වෙනවා. ඒ වගේම තමයි මේ කොල්ලු ටික අපි විටින් විට හැඳි ගාමින් තමයි තඹ ගන්න ඕනේ. සාමාන්‍ය විනාඩි 20ක් වගේ තඹ ගන්න ඕනේ. විටින් විට හැඳි ගාමින්. එහෙම නැති වුණොත් ඉක්මනට කිරි ටික හිඳලා කොල්ලු ටික අඩිය අල්ලනවා. මේ තියෙන්නේ කොල්ලු එක විනාඩි 10කට විතර පස්සේ. ඉතින් මගේ එකේ නම් තාම කිරි තියෙනවා. තැම්බෙන්න ඒ ටික ප්‍රමාණවත්. ඔයාගේ ව්‍යංජනයේට කිරි මදි නම්
වියලි ගතිය වැඩි නම් තව වතුර ටිකක් හරි කිරි ටිකක් හරි දාගන්න. මගේ කොල්ල ව්‍යංජනය දැන් විනාඩි 20ක් විතර තැඹුණා. ඒකේ වතුරත් හෙඳිලා. දැන් මම පොල් කිරි ටික දාගන්නයි හදන්නේ. මගේ මිටි පොල් කිරි ටික මම දාගත්තා. ඒත් එක්කම මම කපලා තියාගත්ත තක්කාලි ටිකත් මේ වෙලාවේ මම එකතු කරගන්නවා. මොකද මේ කොල්ල ව්‍යංජනයේට තක්කාලි ටිකක් ඇඹුලක් තිබුණත් රසයි. ඔයාට ගොරක ටිකක් පාවිච්චි කරන්නත් පුළුවන්. නමුත් තක්කාලි තිබුණොත් වඩාත් රසවත් වෙයි. ඒ වගේම තමයි ආහාරයක තියෙන යකඩ ශරීරයට ඉක්මනින් උරා ගන්නත් මේ ඇඹුල් ಜಾති උපකාරී වෙනවා. මේ විදිහට මම තවත් විනාඩි 10ක් විතර සාමාන්‍ය මදගින්නේ මගේ කොල්ල ව්‍යංජනය පිස ගන්නවා. ඉතින් මේ විදිහට කොල්ල ව්‍යංජනයක් හදාගත්තට පස්සේ අපිට හොඳට හින්දගෙන වේල් 3ක්ම වුණත් පවුලේ හැමෝටම රස විඳින්න පුළුවන්. හොඳ රසක් සුවඳක් වගේම හොඳ පෝෂණ ගුණයක් තියෙන මේ කොල්ල ව්‍යංජනය ඔයත් හදන්න. ඉතින් ඒ විස්තරේ මටත් කියන්න පහලින් කමෙන්ට් කරන්න. මගේ කොල්ල ව්‍යංජනය දැන් හොඳට තැම්බෙලා තියෙන්නේ. ඉතින් මම නම් කිරි මේ ගානට තියෙද්දි ලිපෙන් ඉවත් කරගන්නවා. ඔයාට තවත් කිරි හින්ද ගන්න ඕනේ නම් තවත් විනාඩියක් විතර තියාගන්න පුළුවන්. එයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පහලින් තියෙන subscribe button එක press කරලා තියාගන්න. තවත් මේ වගේ රසබර වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්න සුබ දවසක්.